හොඳයි තවත් අලුත් වීඩියෝ එකකින් අද මට හිතුණා ටිකක් වෙනස් දෙයක් කතා කරන්න කියලා. I thought of speaking something new today. That is actually I saw when I was actually browsing in the Facebook. මේ Facebook එකේ අන්තර්ජාලයේ සමාජ මාධ්‍ය තුල අපි හැමෝම සැරිසරනවා. We everyone use social media disproportionately කියන්නේ විවිධ ප්‍රමාණයන්ගෙන් එක එක්කෙනා මේ සමාජ මාධ්‍ය භාවිතා කරන්නේ විවිධ ප්‍රමාණයන්ගෙන්. එතකොට අපි දැන් මේ සමාජ මාධ්‍ය භාවිතා කරනකොට ඉතින් අපි විවිධ දේවල් දකිනවා. ඉතින් මේ සමාජයේ තියෙන දේවල්ම තමයි දකින්නේ. What we see in the social media is actually the things that we see there itself in the society. මේ සමාජයේම තියෙන දේවල් තමයි අපි දකින්නේ. So you also actually learn a lot of English while listening and watching these videos. මේ videos බලන ගමන් ඔයගොල්ලෝ ඉංග්‍රීසිත් ගොඩක් ඉගෙන ගන්නවා. ඒකත් සුවිශේෂී කාරණයක්. ඉතින් අපි ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න ඕන නිදහසේ. ඉතින් ඒක සඳහා විවිධ අභ්‍යාස තියෙනවා. ඉතින් ඒක ටිකක් මහන්සි වෙලා කරන්න ඕන වැඩක් ඇත්තටම. ඒක ලේසියෙන්ම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. It is not something very easy because we know speaking English and learning English. ඉංග්‍රීසි ඉගෙන ගන්න ගොඩාක් අය මහන්සි වෙනවා. ඒ වගේම දැන් පාසල් වල ගත්තාම when we look at the situation in the schools, we see a large number of students actually have already given up English අත්තල්ලා දාලා තියෙන. දැන් උගාක් අපේ ක්ලාසස් වලට එන අය වුණත් ඒගොල්ලෝගෙන් අහුවාම එයාලා කියන කතාව තමයි මේ ඉංග්‍රීසි ඒගොල්ලෝ ඉස්කෝලේ යන කාලේ අත්හැරලා දාලා හිටියා කියන එක. දැන් ඒගොල්ලෝ ඊට පස්සේ දැන් වැඩි හිටියෝ බවට පත් වෙලා ඉංග්‍රීසි ඉගෙන ගන්න එනවා රට යන්න අවශ්‍ය වෙලා. So when they want to go to other countries, and now the world is actually an extremely open place. ලෝකේ ගොඩක් විවෘතයි. So you can go to any other country very easily. So you are given visas very easily, and you can obtain visas to a lot of other countries in the world very easily, and traveling has become an extremely abundant phenomenon in the modern world. නූතන ලෝකයේ මේ සංචාරය කිරීම එහෙම නැත්නම් මේ traveling කියන එක ඇත්තටම ඒක ගොඩක් ඒක සාමාන්‍ය සංසිද්ධියක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක visa හම්බෙනවා ගොඩක් වෙලාවට පිටරටවල වලට යන්න. and also a lot of children and people like to go to other countries. ගොඩක් කට්ටිය පිටරටවල වලට යන්නත් කැමතියි. ඉතින් නමුත් ඒගොල්ලොන්ට එන ප්‍රධාන බැරියර් එකක් තමයි මේ ඉංග්‍රීසි ප්‍රශ්නය. one of the biggest barriers that they meet in this process is the English problem. එතකොට ඉංග්‍රීසි ප්‍රශ්න. එතකොට ඒගොල්ලෝ ආපහු වැඩි හිටිය බවට පත් වෙලා හරි after leaving the school, they most of the times they come to our classes. ඒකෝ ඉස්කෝලේ ගිහිල්ලා ඉවර වෙලා හරි වැඩි හිටිය බවට පත් වෙලා රැකියා කරන ගමන් හුඟක් වෙලාවට අපි පන්ති වලට එනවා. ඉතින් ආවම මේගොල්ලෝ කියන කතාවක් තමයි something they frequently say is. ඒගොල්ලෝ නිරන්තරයෙන් කියන කතාවක් something they frequently say කියන්නේ නිරන්තරයෙන් කියන කතාවක් තමයි that they did not stay in the class while the English is being taught. English is being taught කියන්නේ ඉංග්‍රීසි උගන්වමින් තියෙන වෙලාවේ පන්ති හිටියේ නැහැ. So while the English was being taught, they were not in the class. ඒගොල්ලෝ හිටියේ නැහැ පන්ති. So that is also a common phenomenon that we encounter in the modern education system. අද ලංකාවේ අධ්‍යාපන පද්ධතිය තුළම දකින්න එක්තරා සංසිද්ධියක් මේකත්. So even sometimes some students stay in the class, they do not pay attention, or most of the times they have given up learning English. ඒගොල්ලෝ ඉංග්‍රීසි ඉගෙන ගන්න එකත් ඇල්ලලා දාලා තියෙනවා. ඉතින් ඒකට හේතුව තමයි ඒගොල්ලොන්ට මේකේ තියෙන වැදගත්කම පිළිබඳව තදින් දනවලා නැති එක. So they have not given a sufficient impression about the importance of learning English. So at the very beginning, so they have to be given a strong impression of the importance of learning English by various means, by organizing various workshops with the වැඩසටහන් වැඩමුළු සංවිධානය කරලා ඒගොල්ලෝ දැනුවත් කරන්න ඕන මේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන වැදගත්කම පිළිබඳව. ඒ හරහා ඒගොල්ලොන්ට ප්‍රමාණවත් තරම් ඒ හැඟීමක් දෙන්න අවශ්‍ය වෙනවා about the importance of English. Then only that they would stay in the class and pay attention to learning English. The other thing is අනිත් දේ තමයි ඇත්තටම දැන් මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න නැතුව පාසල හැර ගියාට පස්සේ ඒගොල්ලෝ අපි ගාවට ඉංග්‍රීසි ඉගෙන ගන්න එනවා විශාල සංඛ්‍යාවක් එනවා. So a large numbers of people come to our classes after leaving the school, and while they are adults they come to our classes. And so therefore actually
the importance of English is always there. මේ ඉංග්‍රීසි කතා කිරීමේ අවශ්‍යතාවය හැම වෙලාවෙම තියෙනවා. ඉතින් ඉංග්‍රීසි ඇත්තටම කතා කරන්න අමාරු භාෂාවක් නෙමෙයි කතා කරන්න ඉගෙන ගන්න. Learning to speak English is actually not a very difficult task. So there are methods actually and techniques that I use to teach English in my classes, and very fast actually students start speaking English, and so that is actually not a very difficult task. ඉතින් ඉංග්‍රීසි කෙනෙක් කතා කරනවා කියන එක එච්චර අමාරු දෙයක් නෙමෙයි. නමුත් අපි මාස දෙකක් තුනක් ටිකක් හොඳට කැප වෙලා වැඩ කරගත්තොත් අපිට ඉංග්‍රීසි කතා කරන්න විතරක් නෙමෙයි අනිකුත් හැකියාවල් ලියන්න කියවන්නේ හැම හැකියාවම දියුණු කරගන්න පුළුවන්. They are not very difficult to develop. These skills are not very difficult to develop. ඊට පස්සේ ඊළඟ වැඩේ තමයි මේ ඉංග්‍රීසි මතක තියාගන්න වැඩේ. So remembering or keeping English in mind is the next factor. Actually, when you learn English, so English is a subject that you forget very easily. English කියන්නේ ඉතා ඉක්මනින් වේගෙන් අමතක වෙන විෂයක්. ඉතින් ඒකත් මේ ඉංග්‍රීසි වල තියෙන සාමාන්‍ය දෙයක්. ඒ පිළිබඳව එතකොට අපි ඒ නිසාම මේක යාවත් කාලීන කරන්න to make English constantly stay in your mind. So there is another process actually. There are other activities. වෙනත් ක්‍රියාකාරකම් සහ ක්‍රියාවලියක් එකට තියෙනවා. ඉතින් මගේ පාඨමාලාව තුල සියල්ල අන්තර්ගත වෙනවා. So my course contains everything, all these factors. So therefore what you have to do is actually join my course and follow the courses so that you get the correct guidelines as well as correct teaching to master the language at a very short period of time. කෙටි කාලයකදී මේ English language එක පිළිබඳව. So I always talk about giving you a profound knowledge of English. Profound knowledge කියලා කියන්නේ ගැඹුරු දැනුමක්. A comprehensive knowledge කියන්නේ පුළුල් දැනුමක්. So I always talk about giving you a comprehensive knowledge and also a profound knowledge of English. So we need to have a profound knowledge of English. අපිට English language එක පිළිබඳව ගැඹුරු දැනුමක් අවශ්‍යයි. සාමාන්‍ය චූටි දැනුමක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. එතකොට so I would like to actually tell you now what I'm going to talk about is actually මම කතා කරන්න යන දේ තමයි ඇත්තටම මම මේ Facebook එකේ in the Facebook I was reading some of the comments for posts put by people. මිනිස්සු දාපු කමෙන්ට්ස් කීපයක් කියවගෙන යනකොට එක තැනක තිබුණ කමෙන්ට් එකක් දාලා එක්කෙනෙක් මේ සංසාරේ මොකක්ද මේ බුදුදහම පිළිබඳව මොකක්ද වගේ එකක් පිළිබඳව තිබුණ මේ පෝස්ට් එකකට දාලා තිබුණ කමෙන්ට් එකක් මම දැක්කා. ඒ සංසාරය පිළිබඳව සඳහනක් තිබුණා. ඒකට රිප්ලයි එකක් දාලා තිබුණා මේ හැම දෙයකටම හැම මගුලටම කියලා තිබුණේ. ඉතින් හැම මගුලටම මේ සංසාරේ සම්බන්ධ කරගන්නවා මොනවද මේ ලෝකේ ජීවත් වෙලා ඉන්න ඉබයි ඉස්සර වෙලා අන්න ඒ වගේ අදහසක් දාලා තිබුණා. ඉතින් මම මේක පිළිබඳව ඇත්තටම කතා කරන්න හිතුවේ. I just thought about expressing some ideas about this because this is actually this is a class of thought actually spreading very fast in the society. මේක සමාජයේ වේගෙන් පැතිරෙන එක්තරා ආකාරයක මතවාදයක්. අපි කියන්නේ අර නිරාගමික කියලා වෙලා ඒ නිරාගමික කට්ටියටනේ the people who say themselves that they do not follow any religion. ඒගොල්ලෝ කියන්නේ ඒගොල්ලෝ කිසිම ආගමක් අදහන්නේ නැහැ කියලා. එතකොට ඒකත් මිත්‍යා දෘෂ්ටියක් කියලා බුදුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. නිරාගමික එක්කෙනෙක් ආගමක් අදහන්නේ නැති පුද්ගලයෙක් මේ කාලේ ඉන්දියාවෙත් හිටියා බුද්ධ කාලේ. එතකොට එහෙම පුද්ගලයෙක්ම ඇවිල්ලා ඉවර වෙලා එහෙම කීවහම බුදුන් වහන්සේ ඒ පුද්ගලයාට පැහැදිලි කරලා දෙනවා මේ ඒකත් මිත්‍යා මතවාදයක් කියන කාරණාව. ඉතින් නමුත් ඒ කාලේ හිටපු මිනිස්සු ටිකක් මොලේ තියෙන කට්ටිය. ඒ නිසා කිව්වහම දෙයක් තීරුම් ගන්න ස්වභාවයක් තියෙනවා. නමුත් අද කාලේ ඉන්න මිනිස්සුන්ගේ නම් ඇත්තටම එහෙම නැහැ. දැන් මොකද හේතුව තමයි දැන් අද ලංකාව කියන්නේ බෞද්ධ රටක් වගේම මේ බුදුදහම නිතරම කතා බහ වෙන රටක්. So in Sri Lanka actually we always hear sermons. So frequently we hear sermons, and there are several channels also. There are television channels and the radio channels also where you can very frequently listen to sermons. මේ බණ අහන්න පුළුවන් channels තියෙනවා. But if you go to now Sri Lanka is a very small country, you know that. But if you can't go to a country like a huge country like India, so if you go to a very huge country like the United States, if you go to a very large country like the Latin America, if you go to the Africa, if you go to Russia, so if you go to any other area in the world, so you will not be able to listen to any sermon. ඔයගොල්ලන්ට බණක් අහන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඒකෙන් තේරෙනවා බුදුන් වහන්සේ කිව්වා මේ ලෝකේ තියෙනවා කියලා කාරණා හතරක්, අතිශය දුර්ලභ කාරණා හතරක්. Extremely four rare
things that you encounter in the world. So one thing is actually ඒ හතරෙන් එකක් තමයි the chance you get to listen to a sermon. ඔබට බණක් අහන්න හම්බෙන අවස්ථාව, බුදුබණ පදයක් අහන්න හම්බෙන අවස්ථාව. ඒක ඉතා දුර්ලභ එකක් ඒක. ඉතින් දැන් බලන්න මේ සසර එහෙම නැත්නම් සංසාරේ කියන වචනේ කියන කොටත් the fact that we are born again and again in this world after death. එතකොට මේ මරණයෙන් පස්සේ නැවත නැවත ඉපදීමක් තියෙනවා. ඒකනේ සසර කියන්නේ. ඒතකොට එහෙම ඉපදීමක් තියෙන භවයක් තියෙනවා. එහෙම නැත්නම් භව ගමනක අපි අනන්ත කෙලවරක් නැති භව ගමනක යනවා කියන එක මේක මේ බෞද්ධ මතය කියලා සමහර විශ්වාස කරගෙන ඉන්නවා. This is the Buddhist belief. මේ බෞද්ධයන්ගේ විශ්වාසය කියලා. එහෙම එකක් නෙවෙයි. මේ බුදුන් වහන්සේ මේ ලෝකේ තියෙන ස්වභාවය තමයි අනාවරණය කරේ. So what is exactly happening in the world? So what Buddha did was actually revealing this nature. මේ බුදුන් වහන්සේ කරේ අතර මේ ස්වභාවය ලෝකෙට අනාවරණය කරන එක. එතකොට මේ බුදුන් වහන්සේ 아무තු දෙයක් කිව්වේ නැහැ. මේක බෞද්ධ බුදුන් වහන්සේගේ මතය කියලා. මේ සසර පිළිබඳ එහෙම නැත්නම් ලෝකයේ සම්භාව්‍ය පිළිබඳ බෞද්ධ මතය. එහෙම එකක් නෙමෙයි තියෙන්නේ. බුදුන් වහන්සේ මේ බුදුන් වහන්සේට තිබුණා විශේෂයෙන්ම මේ ඉතා කලාතුරකින් ඉතින් ලෝකෙ කිසි කෙනෙකුට පහළ නොවන දැනුමක්. ඒ කියන්නේ wisdom, so that called wisdom skills. Actually they are actually skills. So people develop, the Buddha also he has developed those skills spending a very long time sacrificing a lot of things. බොහෝ කැපකිරීම කරලා මේ සසර අති දීර්ඝ ගමනක් එන ගමන් ඒ ගමන තුල දිනු කරගත්ත හැකියාවන් ඒවා මොනවද? පුබ්බේ නිවාසානුස්සති ඥානය, the skill and the knowledge to see the past lives, and the Chutupapata Jnana. So that means the skill and the knowledge and ability to see where exactly a person or an animal gets its next birth after the demise. ඒ කියන්නේ මරණයෙන් පස්සේ නැවත ඒ කොහෙද උපදින්නේ කියන එක නිශ්චිතව කියන්න පුළුවන් එක. ඒ වගේ ඥානයන් විශාල ප්‍රමාණයක් ලෞතර බුදුරහමඳුරන්ට තිබිලා තියෙනවා. ඒතකොට නුවණින් බලලා තමයි උන්වහන්සේ මේක දේශනා කරේ. එතකොට මේ ලෝකෙස් තියෙන සැබෑ ස්වභාවය. අපි දන්නවා වෙනත් ආගම් අද විශාල ප්‍රමාණයක් අදහන මිනිස්සු විදියට ඒ ආගම් fail. So they are not successful. They are there because those religions, the religion should be able to bring the what called the peace and kindness and compassion to the world. ලෝකෙට සාමය කරුණාව ගේන්න මේ ආගම් වලට පුළුවන්කමක් තියෙන්න ඕනේ. එතකොට නමුත් ඒ කිසි ආගමකට පුළුවන් වෙලා නැහැ. මොකද අනිකුත් ආගම් සියල්ලම ඒගොල්ලෝ ලෝකය දෙවි කෙනෙක් මැව්වයි කියන මතවාදය විශ්වාස කරගෙන ඉන්නේවා. So the followers of all other religions believe that the world was created by a god, a superpower, and that everything happens according to his will. එයාගේ කැමැත්තට අනුව තමයි ඒ දෙවියන්ගේ කැමැත්තට අනුව හැමදේම සිද්ධ වෙනවා කියන එක තමයි විශ්වාස කරන්නේ. නමුත් බුදුන් වහන්සේ තමයි ඇත්තටම මේක හේතුඵල ධර්මයක් නිසා ඇති වෙන බව මේක මේ ලෝකේ කිසි කෙනෙකුට කියන්න පුළුවන් දෙයක් නෙමෙයි මේක. මේක අතීන්ද්‍රිය එහෙම නැත්නම් සුපර් නැචරල් සුපර් නෝමල් නොලෙජ් එකක් නැති කෙනෙකුට ප්‍රකාශ කරන්න පුළුවන් කාරණයක් නෙමෙයි. ඒකට උන්වහන්සේ අවබෝධ කරගෙන ගුරුවරයෙක්ගෙන් ඉගෙනගෙන නෙමෙයි. උන්වහන්සේ අවබෝධ කරගෙන තමන්ගේම ඥානයකින් තමන්ගේම වැටහීමකින් අපිට ඒක හිතා ගන්න අමාරුයි. We can never imagine how this knowledge came to Buddha, but we can get a simple idea that spending millions, sometimes billions of past lives, and by memorizing that knowledge and also further developing that knowledge. එතකොට මේ අවුරුදු බිලියන ගාණක් තිස්සේ ආත්ම බිලියන ගාණක ඉපදිලා ඒ එක් ආත්මය තුලින් දිනු කරගත්ත දැනුමකින් තමයි උන්වහන්සේ මේ දහම ප්‍රකාශ කරලා තියෙන කියන එක. ඒ බුද්ධ බණ අපි පරිශීලනය කරනකොට when we analyze and study Buddhism, we understand that. ඒක අපට තේරෙනවා. එතකොට ඉතින් දැන් මම අර කීවේ අර සසර පිළිබඳ කතා කරනකොටත් ඉතින් මොකටද සසර ගැන කතා කරන්නේ, සංසාර ගැන. හැම මගුලකටම මොකටද සසර ඇදලා ගන්නෙ? මේ ලෝකෙ ඉස්සෙල්ලා ජීවත් වෙලා ඉන්න එපයි කියලා තමයි මේ පුද්ගලයා ඒ අදහස දක්වලා තිබුණා. මම මේ කීවේ මේ පුද්ගලයාගේ වචන වලින්ම. So I just told that with his own words, but I just wanted to make you aware. අපි මේ සසර ගැන හිතනකොට අපිට තියෙන වාසි මොනවද කියන එක, අපි එහෙම නොහිතනකොට තියෙන අවාසි මොනවද කියන එක පිළිබඳ මම හිතන්නේ. ඒතකොට සසර ගැන
හිතන කෙනෙක්. So a person who thinks about that we die, we grow old and die. අපි සසර ගැන හිතන කෙනෙක් අපි හිතනවා අපි වයසට යනවා, මැරෙනවා, ලෙඩ වෙනවානේ. We get sick, we grow old and we die. එතකොට ඒක තමයි අපේ ජීවිතයේ කෙලවර. ඊට පස්සේ එතනින් පස්සේ ආයෙ කොහේ හරි ගිහිල්ලා ඉපදෙනවා. ඉතින් අපි මේ කෙටි මැරෙන සුළු ජීවිතයක් නේද ගෙවන්නේ කියලා අපි කල්පනා කරනකොට එතකොට අපි බොහෝ දෙනෙකුට අපි කාටවත් වෛර කරන්න යන්නේ නැහැ. එතකොට අපි මේ දැන් බෞද්ධ ඉගැන්වීම් තුළ තවදුරටත් අපි ජීවත් වෙන කෙනෙක් ඊවසීම ප්‍රගුණ කරනවා. එතකොට මෛත්‍රිය ප්‍රගුණ කරනවා. So he develops patience and tolerance, and somebody who follows Buddha's teachings practice compassion and kindness. එතකොට kindness compassion වගේ දේවල් practice කරනවා. එතකොට එයාගෙන් සමාජයට වෙනස් සතෙකුටවත් හානියක් නැහැ. ඒතර ඒක තමයි තියෙන ලොකුම වාසිය. එතකොට අපි එතනිනේ සාමය ඇති වෙන්නේ. So එතකොට තමයි අපිට පුළුවන්කම තියෙන්නේ ලෝකයේ සාමය ඇති කරන්න අපි ඉස්සෙල්ලා අල්ලපු ගෙදරත් එක්ක හොඳින් ඉන්න පුළුවන්කමක් තියෙනවා. So if we need to be able to live with a good acquaintance, with a good relationship with the people next door. අල්ලපු ගෙදර මිනිස්සු එක්ක හොඳ acquaintance එකක් ඇසුරක් එක්ක හොඳ කියන්නේ මේ සමීපව ඇසුරු කරේ නැතත් අඩු ගානේ තරහ නොවි ඉන්න පුළුවන් වාතාවරණයක් නැතුව අපිට ලෝක සාමයක් ගැන කතා කරන්න බෑ. We can't talk about world peace නේ. එතකොට අපි පවුලක් විදියට when we take as a family, we fight with the people who in the neighborhood, in the next door. ඒ අල්ලපු ගෙදර මනුස්සයත් එක්කත් රණ්ඩු වෙනවා. රටක් විදියට ගත්තාම අල්ලපු වටේම තියෙන රටවල් එක්ක රණ්ඩු වෙනවා ප්‍රශ්න. ඉතින් ඒකට හේතුව ප්‍රධාන වශයෙන් ඒ සසර ගැන නොහිතන එක. ඒක තමයි ඒක ප්‍රධාන හේතුව. So the main reason for that is that people do not know that they are living a very short life, and also we do not take when we die the valuable things, that with the so called valuable things අපි වටිනවයි කියලා හිතන ධනය වෙනත් දේවල් අපි එකතු කරන දේවල් අපි කිසි දෙයක් අරන් යන්නේ. ඉතින් ඒක නිසා අපි ඒ වගේ දේවල් තදින් අල්ලගෙන ඒ වගේ දේවල් සම්බන්ධයෙන් උදාහරණයක් විදිහට පොල් ගෙඩියක්, කොස් ගෙඩියක්, අඹ ගෙඩියක් තමන්ගේ වත්තේ තියෙන දෙයක් හොරට කඩාගත්ත හරි ඒ වගේ දේවල් වලට අපි දැකලා තියෙනවා පොලිසියට ගිහිල්ලා ඉතින් අඹ ගෙඩිය කඩාගත්තට කොච්චර අඹ වවුල්ලු කාලා බිම වැටෙනවදනේ. එතකොට ගස්වල තියෙන කොස් කොච්චර වවුල්ලු කාලා සත්තු කාලා බිම දානවද? අපි ප්‍රයෝජනට ගන්න නැතුව කොච්චර දේවල් එහෙම අපතේ යනවද? ඉතින් මිනිස්සෙක් එහෙම කඩාගෙන කෑවා කියලා ඒක කේන්ති ගන්න කාරණයක් නෙමෙයි ඇත්තටම. So එතකොට අපි දැන් සසර ගැන හිතන කෙනෙක් ඒක හිතනවා. අනේ මිනිස්සෙක් අනේ මගේ මේ වත්තේ කොස් ගෙඩියක් කඩාගෙන ඔය කඩාගෙන කාපු ආයේ පව් නැති බැරි මිනිස්සු. ඊට පස්සේ තව ඕනනම් හොයලා බලලා ඉවරලා ඒගොල්ලෝගේ නැති බැරි මොනවාට හරි තවත් ගිහිල්ලා ඊට ඒ ඉස්කෝලේ යන ළමයි ඉන්නවනම් පොත්පත් ටික අරන් දෙනවා. එතකොට මොකද දුප්පත්කමටනේ ඒගොල්ලෝ එහෙම කරන්නේ. So because they did it because of the definitely because of the poverty they do it. If they are extremely rich people, and if they are extremely powerful people, and if they are wealthy, ඒගොල්ලෝ ධනවත් මිනිස්සු නම් ඒගොල්ලෝ පොල් ගෙඩියක්, කොස් ගෙඩියක්, අබ ගෙඩියක් හොරගම් කරගෙන යන්නේ නැහැ. ඉතින් හොරගම් කරගෙන ගිහිල්ලා තියෙන ඇත්තටම දුප්පත්කම නිසා. So they have stolen it because of their poverty. So if for example in many occasions එක අවස්ථාවක දෙකක නෙවෙයි. ඉතින් අපේ වත්තේ ඇත්තටම මේ පොල් කඩාගෙන ගිහිල්ලා එහෙම හොරගම් කරගෙන ගිහිල්ලා ඉන්න මිනිස්සු අපිට අතරහුව වෙච්ච වෙලාවල් අති විශාල සංඛ්‍යාවක මම ඇත්තටම මේ දැක්කේ නෑ වගේ ආපු අවස්ථාවල් තියෙනවා. ඉතින් මොකද ඒගොල්ලොන්ට ඒක දැක්කේ නෑ වගේ නේ. ඒක තමයි ගොඩක්ම හොඳ. එහෙම නැත්නම් ඒක අනුබල දීමක් වීම වුණාම ඒකත් ටිකක් ඕනවට වැඩි යනවා. ඉතින් මේ නමුත් පොල් ගෙඩියක් කඩාගෙන කාලා ඒගොල්ලොන්ට මේ කෝටිපතිය වෙන්න පුළුවන් කමක් නැහැ. So they cannot become billionaires by just stealing 10-15 coconuts. නේ පොල් ගෙඩි 15ක් 20ක් හොරගම් කරගත්තා කියලා. ඉතින් ඒගොල්ලොන්ට කෝටිපතිය වෙන්න බෑ ඉතින් ඒකෙන්. ඉතින් ඒක නිසා අපි මේ අවබෝධය අපිට තියෙන්න ඕනේ. We need to have that ability, but we need to understand that they do because of their poverty. ඒගොල්ලෝගේ දුප්පත්කම නිසා තමයි ඒක එහෙම කරන්නේ කියන එක අපි හිතන්න ඕන. ඉතින් එහෙම හිතන්න ශක්තියක් අපිට තියෙන්න ඕන. මොකද මේ අපි හැමෝම මිනිස්සු කියන එක. So we need to understand that we all are humans. ඉතින් ඒ සසර පිළිබඳව අපි හිතන කෙනෙක් වුණාම අපි දන්නවා මේ ඉඩ කඩන් අරන් යන්නෙත් නැහැ. So we have lands, but we don't take them after death. මරණයත් එක්ක. So when we die, we do not take, and nobody has taken here the hundreds and thousands or sometimes acres people possess when they die. නේ සමහරලාට මිනිස්සුන්ගේ අක්කර 1000 ගණන් 100,000 ගණන් තියෙන මිනිස්සු ඉන්නවා. ඒත් මරනකොට මේ කිසි දෙයක් මේ මිනිස්සු අරගෙන ගියේ නැහැ. Just sometimes the 6 feet that they were buried. නේ ඒගොල්ලෝ අර බල්ලා දාපු අඩි 6 පමණයි. ඉතින් එතකොට මේක තමයි අපේ ලයිෆ් එකේ කතන්දරය. So this is the story of our life, whoever do whatever. අපි මොනවා කරත් නේ. එතකොට
ඊළඟට දැන් අපි අර සසර ගැන නොහිතපුවාම දැන් නොහිතන නිරාගමික කියන අර එහෙම පිරිසක් ඉන්නවනේ. දැන් එවැනි මතවාදයක් එතකොට ඒගොල්ලෝ අම්මට තාත්තට ගරු කරන්නේ නේ. එතකොට ගුරුවරයෙකුට ගරු කරන්නේ එහෙම ගරු කරන්න ඕනේ නැහැ කියලා තමයි ඒගොල්ලෝ හිතන්නේ. දැන් එතකොට ගුරුවරුන්ට ගහන්න යනවා. එතකොට ළමයිනුත් මොකද කරන්නේ? ගුරුවරයෙකුට මොන හරි උපදේශයක් දෙන්න ගියාම ගහන්න යනවා. So the children also sometimes go to attack the teachers and also sometimes the people if sometimes if they go to advise somebody they also sometimes become aggressive. එතකොට කවුරු හරි මොනවා හරි වැරද්දක් දැකලා පෙන්වා දෙන්න කිව්වොත් දැන් පහුගිය දවස්වල අපි දැක්කද මේ මතවාදය තමයි මේ තියෙන්නේ. So this is the what called the ideology on which all these incidents happen. මේ සිද්ධි හැම එකම සිද්ධ වෙන මතවාදය මේක තමයි. එතකොට බලන්න මේකේ සිද්ධ වෙන දේ you can see this so at a time in a certain incident when a certain person went to admonish some young children to wear helmets when they were riding the motorbike. So actually these children, about 3 children, got together and attacked the person to die, to death. එයාට මරණකම ගහලා තිබුණා ඒ මනුස්සයාට. එතකොට now see the situation now. එතකොට දැන් මේගොල්ලෝ so they what called they discard virtues. ඒගොල්ලෝ ගුණධර්ම කියන ඒවා discard ඉවත දාලා යන පිරිසක්. එතකොට ඒගොල්ලෝ they don't respect their parents. So when they don't respect their parents, so the parents have to tolerate and stare at every notorious and mischievous thing they do. ඒගොල්ලෝ කරන හිතුවක්කාර සියලු දේවල් නේ. notorious කියන්නේ මේ හිතුවක්කාර නරක වැඩ. එතකොට mischievous කියන්නේ දඟ වැඩ. හිතුවක්කාර වැඩ. මේ ඔක්කොම බලාගෙන ඉන්න ඕනේ. එතකොට දෙමාපියෝට දරාගෙන බලාගෙන ඉන්න වෙනවා. එතකොට whether they do whatever the thing නේ, whatever the nasty thing they do, ඒගොල්ලෝ කරන ඒ නරක වැඩ හැම එකම බලාගෙන ඉන්නවනේ ඔය එකක්. එතකොට ඒ දේවල් එතකොට අපි දන්නවා දැන් ලොකු සමාජ අත්දැකීමක් සහ අධ්‍යාපනයක් නැති ළමයි ඒ වගේ නරක දේවල් කරන්න පෙළඹෙන ප්‍රමාණය හුඟක් වැඩි. So children who tend to do that kind of mischievous and actually things which are not appreciated and admired by the entire society. සමාජය අගය නොකරන දේවල්, අනුමත නොකරන දේවල්, the things that the society don't approve, the society doesn't approve. So these young children tend to commit frequently. ඒගොල්ලෝ නිතරම කරන්න පෙළඹෙනවා. So at that kind of situations actually nobody can interfere that. කාටවත් ඒකට මැදිහත් වෙන්න බෑ. So that is the society which is being going to be developed. ඒක තමයි වැඩි දියුණු වෙන සමාජය. එතකොට ගුණධර්ම යටපත් වෙච්ච එතකොට අර හිතුවක්කාරකම් නරක දේවල් ඉස්මතු වෙන සමාජයක් තමයි මේ වෙන්නේ. එතකොට මේකේ ප්‍රතිඵලය මේකේ මේ කූට ප්‍රාප්තිය නෙමෙයි මේ යන මගේ අතර සිද්ධ වෙන සිද්ධි අපි දැක්කා. එතකොට අර සර්ප්‍රයිස් කරලා ඉවර වෙලා මොකද කරන්නේ ගෑල් ළමයෙකුගේ අර බෙල්ල කපන තරට තමන් ආදරය කරන ගෑල් ළමයාගේ බෙල්ල කපන තමයි පිළිබඳ වෙනම වීඩියෝ එකක් අතරම කරන්න බලාපොරොත්තු I hope to do because that's a topic that we need to talk in detail and there are a large number of aspects that we need to discuss in that. ඒකේ අපිට කතා කරන්න පැති ගොඩාක් තියෙනවා මේ සිද්ධියේ. ඉතින් අපි ඒක කතා කරන්න ඕනේ අතර we need to talk from our capacity. අපිට තේරෙන මට්ටමේ අපිට දැනෙන මට්ටමේ අපි කතා කරන්න අවශ්‍ය වෙනවා මේ පිළිබඳ because a large number of people and students young people are actually browsing this internet so they can get an idea as to what is actually happening in the society. අපි මේ සමාජයේ මේ මොනවද මේ සිද්ධ වෙන්නේ කියලා අපිට එතකොට පොඩි අවබෝධයක් ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඊළඟ කාරණේ තමයි අතරම මේ එතකොට දැන් අර පුද්ගලයාගේ එතකොට යා මේ ආගමට කියන්නේ අපේ ලංකාවේ අපිට හම්බෙන වටිනම සම්පත තමයි බුදුදහම කියලා කියන්නේ. So the Buddhism is the most valuable treasure everyone get in our society because the things that you develop in your in this life under the guidance of Buddhism. බුදුදහමේ මගේ පෙන්වීම යටතේ අපි එකතු කරගන්න දේවල් ඇත්තටම ඒක අපි ධනයක් කියලා කිව්වොත් එහෙම ඒක අපිට සසර ගෙනියන්න පුළුවන් ධනයක්. මොකද අපි මරුණාට පස්සේ අපි ගෙනියන ධනයක්. ඔබට S2 කන් දෙක අතපය හොඳට පිළිහිටලා තියෙනවා නම් ඒක අනිවාර්යයෙන්ම ඔබ කරපු පින් වල ප්‍රතිඵලයක් විදියට ඔබට ලැබුණු දෙයක් කියන එක තමයි බුදුදහමේ උගන්වන්නේ. එතකොට ඒක උගන්වන්නේ බුදුන් වහන්සේ අතීත ජීවිත දිහා බලලා දැකලා. ඉතින් අතීත ජීවිත දිහා බලලා දැකලා එහෙවැනි දැනුමකින් ප්‍රකාශ කරන දේ
අපි පිළිගන්නේ නැහැ. නමුත් අපිට තේරෙනවා අර ඊට වඩා වෙනස් වූ ආගම් වල උගන්වන විශ්වාස මිත්‍යා මත තමයි ගොඩාක් වෙලාවට විශ්වාස කරන්න පෙළඹෙන්නේ හරි දේ කියලා. එතකොට සමහරු කියනවා කොයි ආගමෙත් හරි දේවල් උගන්වනවා කියලා. එහෙම එකක් තියෙනවා තමයි. එතකොට අපි ඒවට කියනවා half truths කියලා. half truths කියන අර්ධ සත්‍ය. එතකොට පරම සත්‍ය නෙමෙයි. එතකොට පරම සත්‍ය කියන එක අර්ධ සත්‍ය කියන එකයි පරම කියලා කියන්නේ පූර්ණ කියන එක වගේනේ. එතකොට ඒ පරම සත්‍ය කියන එකයි අර්ධ සත්‍ය කියන එකයි එක වෙනස්. ඒක ප්‍රඥාවෙන් එහෙම නැත්නම් බුද්ධියෙන් තේරුම් ගන්න ඕන වටහා ගන්න ඕන කාරණයක්. that is something we need to understand through our wisdom. අපේ බුද්ධිය හරහා. එතකොට අපිට මේ බුදුබණ පදය තේරුම් ගන්න අවස්ථාවක් ලැබෙනවා නම් ඒක අනිවාර්යයෙන්ම මේ බුද්ධිමතෙක් විසින් ඒක බුද්ධිය හරහාම කරගත යුතු දෙයක් වෙනවා. ඒක නිසා හැමෝටම එකම පිළිහිටන්න ඒක. එහෙම ස්වභාවයක් තියෙනවා. So everyone can't understand Buddhism definitely. Actually, if somebody has not had a family background, a Buddhist family background, so hardly any that kind of person actually gets into Buddhism. But there are a large number of people all around the world. They now have started studying Buddhism and they become Buddhists, and after that actually they continue to learn. And there are a large number of people all around the world actually who have even become Buddhist monks. So අපි දන්නවා රුසියාවෙන් ඊට පස්සේ යුරෝප රටවල් වලින් ඇමරිකා එක්සත් ජනපදයේ දකුණු ඇමරිකා රටවල් ආෆ්‍රිකානු රටවල් වල විශාල වශයෙන් මේ බුද්ධ ධර්ම පිළිබඳව අධ්‍යයනය කරලා ඊට පස්සේ මම දන්නවා දැන් තුර්කිය ඒ වගේ රටවල් වල ඊට පස්සේ මේ එවැනි මේ ඉස්ලාම් රටවල් වල බෞද්ධ සංවිධානයේ තියෙනවා. ඒගොල්ලෝ සංවිධානයේ තියෙනවා. ඒගොල්ලෝ හොරින් අදහන්නේ මේක. හොරින් ඒගොල්ලෝ අධ්‍යයනය කරලා ඉගෙනගෙන ඒගොල්ලෝ මේක ෆලෝ කරන මේවා තියෙනවා. අපි දැකලා තියෙනවා මේ අන්තර්ජාලය තුළ. මොකද මේකට උනන්දුවක් ඇති වෙනවා ඕනම කෙනෙකුගේ. මොකද බුද්ධිමත් කෙනෙක් මේකට පෙළඹෙන එක කාටවත් වළක්වන්න බෑ. So nobody can stop a wise man getting or approaching Buddhism, because they tend to listen to various explanations by Buddhism done by scholars, and there are a large number of videos on this in this use the social media also. So you can find those videos, and also when you continue to see these videos, and you can learn actually the large facts and large amount of knowledge. You can gain a large amount of knowledge of Buddhism. බුද්ධ ධර්ම පිළිබඳ ගැඹුරු දැනුමක් අතර ලොකු දැනුමක් අපිට ගන්න පුළුවන්කම තියෙනවා. නමුත් මේක ඇත්තට හරි ප්‍රවේශමෙන් අපි ඉගෙන ගන්න පටන් ගන්න ඕන. We need to start learning this one very carefully, and we need to start at a very simple point. සරලම තැනකින් තමයි පටන් ගන්න ඕන. ඒක ඕනම දෙයක් ඉගෙන ගන්න තියෙන සිද්ධාන්තයක්. ඒක ඕනම විෂයක් ඉගෙන ගන්න තියෙන සිද්ධාන්තයක් තමයි අපි සරලම තැනකින් පටන්ගෙන හිමින් ගැඹුර කරා යන්නේ. ඒක දැන් මම දැක්කා එක්තරා මම හිතන්නේ වෙනත් ආගමක් අදහන වෙනත් ආගම් අදහන යම් කණ්ඩායමක්. ඒගොල්ලෝ මේ උගතු කට්ටිය කියලා කියා ගන්න කට්ටියක්. ඒගොල්ලෝ චතුරාර්ය සත්‍ය විග්‍රහ කරන්න උත්සාහ කරනවා. බුදුන් වහන්සේ අවුරුදු බිලියන ගාණක් සමහරවිට maybe trillions of years have spent to understand this. So that they try to explain this one is actually it's really something that they shouldn't do. ඒගොල්ලෝ නොකළ යුතු දෙයක්. ඒක කොහොමද ඉතින් ඒකෙදී තමන්ගේ මෝඩකමම ඉස්මතු වෙනවා. මේ බුදු දහම වැරදි තැනකින් අල්ලගෙන විග්‍රහ කරන්න ගියොත් එහෙම එතන තමන්ගේ මෝඩකම පේනවා. ඒක වළක්වන්න බැරි දෙයක්. So the one's own foolishness can be displayed if somebody goes to explain Buddhism in a wrong way and touching and catching it from the wrong place. So therefore when we explain and when we talk about Buddhism also, we have to be very careful. අපි ඊට ප්‍රවේශමෙන් හොඳින් අධ්‍යයනය කරලා හොඳ බුද්ධියකින් විමසා බලලා තමයි අපි බුදුදහමේ තියෙන කරුණු විග්‍රහ කිරීම පටන් ගන්න ඕනේ. හොඳයි. එතකොට ඊළඟ කාරණාව තමයි ඇත්තටම දැන් මගේ ජීවිතේත් අතව මම විවිධ විෂය ඉගෙනගෙන තියෙනවා. මම ඇඩ්වාන්ස් ලෙවල් වලට so I have studied both arts and biology subjects. arts කලා විෂයන් වගේම ජීව විද්‍යා විෂයන් මම ඇදහැරුවා. එතකොට ඒ වගේ chemistry physics වගේ විෂයන් මට ඉගෙන ගන්න අවස්ථාව ලැබුණා. ඒ වගේම geography political science වගේ විෂයන් ඉගෙන ගන්නත් අවස්ථාව ලැබුණා. එතකොට මේ මොන විෂයන් ඉගෙන ගත්තත් ඇත්තටම අපි ඒ වගේ එක්තරා මට්ටමකින් එහාට ඒ වගේ ගැඹුරක් නැහැ. So there is no depth beyond a certain point. But actually when we start learning Buddhism, අපි බෞද්ධ බුදුදහම ඉගෙන ගන්න ගත්තාම ඇත්තටම අපිට සමහර කාරණාවල ගැඹුරක් හොයන්න බැරි තරම් ගැඹුරුයි. So these some of the facts are actually deep, so deep that we cannot find how deep they are because our wisdom is extremely narrow. අපේ බුද්ධිය පටු නිසා අපිට ඒවා ගැඹුර වන්න බැරි තරම්ම ගැඹුරුයි සමහර කරුණු. ඉතින් එවැනි කරුණු ඉදිරියේදී මම විග්‍රහ කරන්න බලාපොරොත්තු වෙනවා. I hope to explain you simple facts about Buddhism. බුද්ධ තුළ තියෙන සරල කරුණු ටික විස්තර කරන්න. ඉතින් ඔයගොල්ලොත් මේ පිළිබඳව උනන්දුවක් දක්වන අය
ඔබට පුළුවන්කම තියෙනවා ඒ කටපාඩම් කරගන්න පළවෙනි දේ. දෙවෙනි එක මේ පිළිබඳ හිතා බලමින් ගැඹුරින් විමසා බලමින් මේ කියන කාරණාව ඇත්තක්ද? ඒතර මේකෙන් මේක ඉගෙන ගැනීමෙන් අපිට තියෙන ප්‍රතිලාභ මොනවද? ආන් මේ වගේ දේවල් පිළිබඳ විමසීමක් කරන්න. So always you need to learn about the benefits of learning Buddhism and what are the advantages of learning Buddhism and understanding Buddhism. බෞද්ධ ධර්මය තේරුම් ගැනීමේ තියෙන වාසි පිළිබඳ අවබෝධයක් තියෙන්න ඕන. ඒතකොට මේ අවබෝධය තුල ඉඳගෙන වැඩ කරන්න ගත්තාම අපි දන්නවා අපිට ඒක සාර්ථකව කරගෙන යන්න පුළුවන්. So I will talk about this also in another video. තවත් වීඩියෝ එකකින් මම මේ පිළිබඳ දීර්ඝ වශයෙන් කතා කරනවා. හොඳයි, එහෙනම් අද ඔබ යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් that is what I expect. So please share this video for others also to see. අනිත් අයටත් බලන්න වීඩියෝ එක share කරන්න. I think so also you can put your comments just below so that yeah, I can get an idea as to what you think about this about the videos I publish කරන videos පිළිබඳව මොන වගේ අදහස් දරන්න කියන එක ගැන මට අවබෝධයක් ගන්න පුළුවන්කම තියෙනවා. So that will help me to correct my mistakes if I'm making any mistake. ඒතකොට මගේ මොන හරි අඩුපාඩුවක් තියෙනවා මට ඒවා හදා ගන්න ඒක ඒ පැහැදිලිවම උදව් වේවි. හොඳයි, අපි තව වීඩියෝ එකකින් මේ වගේම හම්බ වෙමු.